සුබ දවසක් කියලා පිළිගන්නවා මගේ යාළුවෝ හැමෝම විහිළු කොල්ලා YouTube channel එකට. එහෙමත් නැත්නම් හිරුෂ බ්‍රෝ YouTube channel එකට. ඉතින් ඔන්න මේ වීඩියෝ එකෙන් අද මං අරන් ඇවිල්ලා තියෙන්නේ Mobitel SIM පාවිච්චි කරන අයට 1GB free data දිනා ගන්න පුළුවන් විදිහක් ගැන. ඉතින් යාළුවනේ වීඩියෝ එකට යන්න කලින් ඔයාලට මතක් කරනවා මේ ක්‍රමෙන් ඔයාලා මීට කලින් එක පාරක් හරි ෆ්‍රී ඩේටා ලබාගෙන තිබෙනවා නම්, ඒ කියන්නේ මේ 1GB එක මීට කලින් ඔයාලා එක පාරක් හරි අරන් තියෙනවා නම් මේ වීඩියෝ එක ඔයා බලන එකෙන් තේරුමක් නෑ. මේක ඔයා කලින් අරන් නැති කෙනෙක් නම් මේක අනිවාර්යෙන් try කරන්න. මේක අනිවාර්යෙන්ම ඔයාලට හරියන වීඩියෝ එකක්. හරි ඉතින් යාළුවනේ මේකට ඔයාලා වැඩි දෙයක් කරන්න නෑ. මේකට ඔයාලට ඕන වෙන්නේ Mobitel Self Care app එක. ඉතින් ඔයා Mobitel Self Care app එක download කරගෙන නැති කෙනෙක් නම් දැන් Play Store එකට ගිහලා Mobitel Self Care app එක download කරගන්න. download කරගෙන ඔයාලා මෙන්න මේ විදිහට ඒක ඕපන් කරගන්න. ඒක ඕපන් කරගත්තයින් පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගන්න හම්බෙන්නේ. ඊට පස්සේ ඔයාලා මේ උඩ පේනවා ඇති ඉරි තුනක් වගේ අයිකන් එකක් තියෙනවා. ඔයාලා ඒ ඉරි තුන උඩ ටච් කරන්න. ඒක උඩ ටච් කරායින් පස්සේ ඔයාලට මේ මෙතන පේන ඇති offers and deals කියලා තැනක් තියෙනවා. ඒ offers and deals කියලා තැන මෙන්න මේ විදිහට ටික් එකක් තියෙනවා. ඒ ටික් එක පල්ලෙහාට දාන්න. ඒක පල්ලෙහාට දැම්මම ප්‍රොමෝ කෝඩ් කියලා ඔයාලට මෙතන බලා ගන්න පුළුවන්. ඔයාලා ඒ ප්‍රොමෝ කෝඩ් කියන එක උඩ ටච් කරන්න. ඒ ප්‍රොමෝ කෝඩ් කියන එක උඩ ටච් කරායින් පස්සේ ඔයාලා මෙතන ප්‍රොමෝ කෝඩ් එකක් ටයිප් කරන්න තියෙනවා. ඔයාලා යාළුවනේ මම මේ කියන විදිහට මෙතන බෝනස් කියලා ඔක්කොම කැපිටල් අකුරෙන් ගහගන්න. බෝනස් කියලා මෙන්න මේ විදිහට ඔක්කොම අකුරු කැපිටල් වලින් ගහගන්න. එන්න ඒ විදිහට බෝනස් කියලා ටයිප් කරාම මෙතන ගහගෙන මේ සබ්මිට් කියලා තියෙන බටන් එක උඩ ටච් කරන්න. ඒක ටච් කරාන් පස්සේ මෙන්න මේ විදිහට තමයි යාළුවනේ මට නම් එන්නේ. මොකද මම මේක මීට කලින් අරන් තියෙනවා. ඒ කියන්නේ 1GB data එක මම මීට කලින් අරන් තියෙනවා. ඔයාලා මේ 1GB data එක ලැබුණාන් පස්සේ මෙතන සක්සස්ෆුලි කියලා කොළ පාටින් මෙන්න මේ මැසේජ් එක පෙන්නයි. මගේ රතු පාටින් තියෙන්නේ මම මේක මීට කලින් අරගෙන තියෙන නිසා. ඉතින් යාළුවනේ මේක මීට කලින් ඔයා අරගෙන නැති කෙනෙක් නම් විතරක් අනිවාර්යෙන් try කරන්න. මොකද එකපාරක් හරි අරන් තියෙනවා නම් මේක ඔයාලට මෙතෙන්දි ලැබෙන්නේ නෑ. මේක අවුරුදු කාලයේදී ගොඩක් දුරට අපිට අනිවාර්යෙන්ම ලැබෙන දෙයක්. ඉතින් මේක එකපාරක් හරි අරන් තියෙනවා නම් ලැබෙන්නේ නෑ. ගත්තේ නැති කෙනෙක් ඉන්නවා නම් මේක අනිවාර්යෙන්ම try කරලා බලන්න. ඉතින් යාළුවනේ මං හිතනවා මේක ලබාගත්තේ නැති අයට මේ වීඩියෝ එක අනිවාර්යයෙන්ම ගොඩක් ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා. එහෙනම් අද වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකට ලයික් එකක් දාලා ඒ වගේ මේ වගේ වටින වීඩියෝ නරඹන්න අපේ channel එක subscribe කරලා තියාගන්න කියලා ඔයාලගෙන් ආදරෙන් ඉල්ලනවා. ඒ වගේම මේක ඔයාගේ යාළුවන්ටත් ෂෙයා කරන්න. අදට ගිහින් එන්නම් හැමෝටම සුබ දවසක්.